මං කෙසෙල් ගොඩ කියලා මේ අපේ ගමට අදිනවා එහෙම නෙවෙයි. පුළුවන් නම් මම තිස්සපුර කොල්ලන්ගේ පැත්තේ හැප්පෙන්න බලන්න. තිස්සපුර කොල්ලෝ ටික කෙසෙල් පොත කොල්ලන්ගේ සල්ලි ඉවරයි පුතේ. ඔයාලා බය වෙන්න එපා. අපේ තිස්සපුර කාන්තා පාර්ශවය ඔයාලත් එකතු වෙලා දාන්න 1000ක් කෙසෙල් පොතට මේ තැන දීලා හරියන්නේ නෑ. ගමේ වල ගමේ කපුට කන්න ඕන පුතේ. පිටරම් වලට අරන් යන්න දීලා හරියන්නේ නෑ. ඔයාලා ගන්න අපේ තිස්සපුර දික්කැන්දයයි ඔක්කොම එකයි. ඕගොල්ලෝ එකතු වෙලා ගන්න පුළුවන් නම් තරගයක් දෙන්නලු. අපේ ශාකලු මල්ලිලාත් ඇවිල්ලා ඉන්නේ මේ පැත්තේ. චමින්ද අයියලා ශාකලු මල්ලිලා දබගස් මණ්ඩියේ මං හැම කොල්ලෙකුම නම දන්නේ නෑ. නැති වුණත් අපේ කොල්ලෝ ටිකක් මේ පැත්තේ සෙට් වෙලා ඉන්නවා. අපේ තිස්සපුර කොල්ලොත් එක්ක තරගයක් දෙන්න. හොඳ ගේමක් දෙන්න. හැබැයි ඕගොල්ලෝ බය වෙන්න එපා. අවසානයි එහෙමනම් ගාන කීයද කුමාර මාමේ? රුපියල් 5000යි, රුපියල් 5000යි, රුපියල් 5000යි 1000කින් ලංසු වැඩි කරලා තියෙනවා කෙසෙල් පොත කොල්ලෝ ටික. හැබැයි තුන් ඈවර තුන් ඈවර වෙන්න කලින් ඉල්ලන්න ඕන. තුන් ඈවර වුණාවෙන් පස්සේ හතර ඈවරක් එහෙම මෙහෙ නෑ. තුන් ඈවර වුණාවෙන් පස්සේ සක්කරයාගේ පුතා වයින් ආවත් ආයෙ දෙන්නේ නෑ. අපේ තිස්සපුර අයියා ඔයා මොකද කියන්නේ? දාමු නේද අපි 1000? දෙමු කෙසෙල් පොත කොල්ලන්ට හොඳ ගේමක්. එහෙම නැත්නම් කවුරුත් ඉදිරිපත් වෙන්නේ නැත්නම් කෙසෙල් පොත අපේ කොල්ලන්ට අවසానයි. දෑවරයි, දෑවරයි, දෑවරයි. තුන් තුන් තුඹ මල්, තුඹ මල්, තුන් තුඹ මල් රෙද්ද ඇඳලා බන්දි වලලු දෑත දරාලා. රුපියල් 5000යි නේද? රුපියල් 5000යි මේ වටිනා මේස ලෑම්ප් එක. හරි පුතා. අපේ ලහිරු මල්ලිත් ඇවිල්ලා ඉන්නේ අද. සැන්ඩ පෙන්නන්න දාවේ. සැන්ඩ පෙන්නන්නේ ලහිරු අද. අපේ ආරි මාමගේ පුතා ඊයේ රෑත් සැන්ඩ පෙන්නුවා මෙතන. එහෙමනම්.